ඔයා කොහොමද මාළනී හාඩ්වෙයාර් එකට මෙච්චර ලොකු ඕඩර් එකක් දෙන්න පොරොන්දු වුණේ? ආ? සර් දැන් තමයි එයා බිස්නස් එක පටන් අරන් තියෙන්නේ. ඉතින් අපි පොඩි සපෝට් එකක් දීලා එන්කරේජ් කරන්න ඕනේ නේ සර්. ඔයා කොහොමද ඕන් ඩිසිෂන්ස් ගන්නෙ? මේ කම්පැනි බොස් මම. ඒක දන්නවද? සෝරි සර්. ගන්නවා ඕක. Excuse me sir. Sir මේ මං ගෙදර තනියම ඉන්නේ. මං දැන් වැඩක ඉන්නේ. පස්සේ ගන්නම්. මොකද්ද හේමල්? මං කී පාරක් try කරාද? ෆෝන් එක හැමතිස්සෙම එන්ගේජ්. ඔයාට අනිත් අයත් එක්ක කතා කරන්න නම් වෙලා තියෙනවා. මාත් එක්ක කතා කරන්න තමයි වෙලා නැත්තේ. ඇයි හේමල් ඔයා මෙහෙම වගකීමක් නැති විදියට වැඩ කරන්නේ? ඇයි හේමල් ඔයා මේ වගේ වගකීමක් නැතුව වැඩ කරන්නේ? සර් මං ඒ ගැන තමයි කතා කරන්නේ සර්. ආ කතා කරනවා. මොකද සද්දයක් නැත්තේ? දෙනවා මට කිස් එකක්. දැන් බෑ. පුළුවන්. ඈ? දැන් පුළුවන්. ආ. හැබැයි මේක first and the last. Okay? Okay sir. ඇයි? මේ දැම්මම ඕනේ. ඔච්චර මට ඉස්සරහ රෙඩි වෙලා ඉන්නවා. මං ඇවිල්ලා දෙන්නම් මගුලක් කතා. මම මාළනී හාඩ්වෙයාර්. මේ අයියෝ.